සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඔන්න අදත් මම ඔයගොල්ලන්ව එක්කගෙන යන්නේ සවුත් ඕස්ට්‍රේලියාවල ලස්සන තැනකට. ඉතින් ඔයගොල්ලන්ට මතකනේ කලින් වීඩියෝස් බලන්න ඇතිනේ ඔයගොල්ලෝ. ඉතින් මේ තවත් වීඩියෝ එකක්. මේ අපේ සවුත් ඕස්ට්‍රේලියාවල දෙවෙනි දවස. අපි දැන් ඇවිල්ලා ඉන්නේ Maggie Beer's farm house එකට. farm house නේද පුතා ඒකට කියන්නේ? මෙතන බුක් කරලා එන්න ඕනේ. මෙතන තියෙන Maggie Beer's කියන්නේ කවුද කියලා දන්න ඕස්ට්‍රේලියාවේ ඉන්න අය, ඒ වගේම ගොඩක් ඔය කුකින් වලට ආසාවක් දක්වන අය දන්නවා කවුද කියලා ඉවරලා. ඔයගොල්ලෝ මාස්ටර් ෂෙෆ් එකෙන් දැකලා තියෙනවා Maggie Beer's. ඉතින් මෙතන බුක් කරලා එන්න ඕනේ. දැන් මෙතන එයාගේ තියෙනවා කුකින් ස්කූල් එකකුත්. ඉතින් ඒක ඇතුළට යන්න බෑ. ඒකට ටිකට්ස් කලින් බුක් කරලා එන්න ඕනේ. ඉතින් යන්තම් මම ඔයගලන්ට පොඩ්ඩක් පෙන්නන්න. මෙතන හරිම ලස්සන වටාපිටාවක් තියෙන. ඉතින් ඕගලන්ට ඩේ ට්‍රිප් එකක් වගේ එනවා නම් එන්න පුළුවන්. බලන්න ටිකට්ස් ගන්නවත් බුක් කරන්නවත් අවශ්‍ය නැහැ. ඉතින් ඇවිල්ලා මේ වගේ බලලා කරලා යන්න පුළුවන්. බලමු අනිත් පැත්තට. මෙතන මේ කැම්ප් කන්නත් බුක් කරන්න ඕනේ අපි. ඉතින් වයිනරි එකේ ඉඳලා මෙතනට ආවා. කරන්න නැතුව යන්න බෑ. මේක ඇවිල්ලා මේ ඔලිව් ගහක්, චූටි ඔලිව් ගෙඩි තියෙන පේනවනේ. අපිට දැන් යන්න වෙලා තියෙන්නේ. මේකට යන්න විදිහක් නැහැ. බුක් කරන්න නැතුව මේ තියෙන්නේ nature walk එකක් පුළුවන්. eatery, cooking school, farm walk. අපි මේ දැන් ඇතුල් වෙන්නේ Maggie Beerගේ ෆාම් ෂොප් එකට. ඕස්ට්‍රේලියාවේ ඉන්න ඕගොල්ලෝ නම් දන්නවනේ Maggie Beer කියන්නේ කවුද කියලා. ඒ වගේම පිට රටවල ඉඳලා මාස්ටර් ෂෙෆ් ඕස්ට්‍රේලියා බලන අය එහෙම දන්නවා මේ Maggie Beer කියන්නේ කවුද කියලා. ඉතින් මේ පින්තූරවල ඉන්නේ Maggie Beer. ඉතින් Maggie Beerගේ ෆාම් ෂොප් එකේ තියෙනවා එයාගේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම. ඉතින් ඒ බ්‍රෑන්ඩ්ස් තමයි තියෙන්නේ. අපි දැන් ඇතුළට ගිහිල්ලා බලමු. මේ ෆාම් ෂොප් එකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම Maggie Beerගේ ප්‍රොඩක්ට්ස්. ඉතින් Maggie Beer කියන්නේ ෂෙෆ් කෙනෙක්, ඒ වගේම බිස්නස් වුමන් කෙනෙක්. එයාගේ ගොඩක් තියෙනවා බිස්නස්, ඒ කියන්නේ වයින්, ඒ වගේම අනිත් ප්‍රොඩක්ට්ස් තියෙනවා. ෆාම්ස්, මම හිතන්නේ ෆාම්ස් එහෙමත් තියෙනවා. ඉතින් ඒවැ ප්‍රොඩක්ට්ස් තමයි මේ ඔක්කොම තියෙන්නේ. ඉතින් ඕගලන්ට ඒවා ගන්නත් පුළුවන්, වයින් ටේස්ටිං කරන්නත් පුළුවන්. දැන් අපි වයින් ටේස්ටිං කරේ නැහැ. මොකද වයින් ටේස්ටිං අපි බරෝස වැලි වල කරලා ආපු නිසා. ඉතින් හරිම ලස්සන පරිසරයක තියෙන්නේ. ඔයගොල්ලෝ ඇඩිලේඩ් වලට ආවොත්, සවුත් ඕස්ට්‍රේලියා ආවොත් අනිවාර්යෙන් මෙතෙන්ට ඇවිල්ලා බලන්න. ඔයගලන්ට වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් තමයි මෙතනින් ලබා ගන්න පුළුවන්.
කන්ෆර්ම් කරගත්තා මෙතන ඉන්න ගර්ල්ස්ලාගෙන් මේ කිචන් එක පාවිච්චි කරන්නේ Maggie Beerගේ cooking shows වලට කියලා TV programs වලට එහෙම. ඉතින් මේ ඔක්කොම පාවිච්චි කරන්නේ ඒ ප්‍රෝග්‍රෑම් එකට. ඉතින් ඕගලන්ටත් මට හිතුණා මේ අවස්ථාව ලබා දෙන්න. ඉතින් මේ කිචන් එක තමයි Maggie Beerගේ cooking shows වල තියෙන්නේ. ඉතින් ඕගලන්ට බලා ගන්න පුළුවන්. බලන්න පොඩි බඩුවක් පෙන්වන්න පොඩ්ඩක් ඉන්න. ළඟට යන්න පුළුවන් වේද නැහැ. ඔයගලන්ට පේනවද මොනරෙක්? පීකොක්. ළඟට යන්න. තව ඉන්නවා. මේ තව ඉන්නවා. තව එක්කෙනෙක්. අර පුංචි කාලේ සත්තුවත් ඉදි මොනරෙක් දැක්කට පස්සේ ඔන්න අද තමයි දැක්කේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. පොඩි වීඩියෝ එකක් ඉතින් අපිට අවශ්‍ය දේවල් ඔක්කොම කරගන්න බැරුව ගියා. මෙතන ටිකක් බුක් කරලා එන්න ඕනේ. වයින් ටේස්ටිං නම් අපි කරානේ කලින්. ඒ නිසා මෙතන වයින් ටේස්ටිං ඉන්නේ නැහැ. දැන් අපි තව තැනකට යන්න කියලා හදන්නේ. ඉතින් සවුත් ඕස්ට්‍රේලියාව වල චුට්ටක් විතර දැන් ඔන්න අද රස්නේ. ඉතින් තවත් වීඩියෝස් අරගෙන එනවා සවුත් ඕස්ට්‍රේලියාව වල. රැඳිලා ඉන්නේ. ඉතින් ඒ නිසා ඉතින් අද වීඩියෝ එක බැලුවටත් ඔයගලන්ට බොහොම ස්තුතියි. ඉක්මනටම ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. බයි හැමෝම පරිස්සමෙන් ඉන්න.